ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්නලා ඇස්ති වෙන්නේ WhatsApp එකකින් ආපු සුපිරිම අප්ඩේට් එකක් ගැන. හිතන්න මෙන්න මේ වගේ දෙයක් ඔයාලට ඕනේ කාගරි WhatsApp එකක් ඔයාගේ ෆෝන් එකට ගන්න. ඉතින් අද මේ කියලා දෙන දේෙන් පුළුවන් ඔයාලට ඉන්නේ ඒ දේ කරගන්න. ඉතින් ඒක කරගන්න විදිය මම වීඩියෝ එකේදී උන්ට කියලා දෙන්නම්. ඉතින් මේකෙදි මතක තියාගන්න හිතන්නකෝ ඔයාගේ වෙන ෆෝන් එකේ තියෙන WhatsApp එකත් ඔයාලට මේකට ගන්න ඕන නම් මේකේ මේ account dual account පහසුකම් යටතේ ඔයාලට ගන්න පුළුවන්. හැබැයි ඔයාගේ ෆෝන් නම්බර් එකට එන OTP එකක් ඒ OTP එක ඔයාලට පුළුවන් ඒ අදාළ කෙනාගෙන් හරි නැත්නම් දැන් ඔයාගේ ෆෝන් එක නම් ඔයාලට ඒ OTP එක බලා ගන්න පුළුවන්. ඒ OTP ටයිප් කරලවිල්ල ඔයාලට ලේසියෙන්ම මේ ක්‍රමෙන් ඔයාගේ ෆෝන් එකට account එක ගන්න පුළුවන්. හරි අපි යන් එන වීඩියෝ එකට මේ WhatsApp එකේ දීලා තියෙන අලුත්ම පහසුකම බලා ගන්න. ඔයා මුලින්ම ඔයාගේ WhatsApp එක අප්ඩේට් කරන් ඉන්න Play Store එකට ගිහලා ඊට පස්සේ WhatsApp එකට මේ අයිනේ ඩොට් තුන ක්ලික් කරලා මේ ප්‍රොෆයිල් එකට යන්න වගේ. එතකොට පේන්නේ මේ තියෙන මගේ ප්‍රොෆයිල් එක. ඔයා මේකෙන් බැක් වුණාම දැන් ඔයාලට පේනවා මේ කයින් මේ ඊතලයක් තියෙනවා පල්ලෙහාට. අන්න ඒක ප්‍රෙස් කරන්න මෙන්න මේ විදිහට. මම ඒක ප්‍රෙස් කරන්න. ඔයාලට පේන්නේ දැන් එතන add account කියලා දිනනවා. මෙන්න මේක ප්‍රෙස් කරන්න. ඉතින් දැන් ඔයාලට මේ WhatsApp එකෙන් දීලා තියෙන පාසුකම ඕනතරම් accounts ඔයාලට මේ WhatsApp එකටම add කරගන්න පුළුවන්. දැන් මෙතන ඉඳන් දෙන්නේ සාමාන්‍ය විදිහට WhatsApp account එකක් හදන්නේ. අන්න ඒ step ටික. ඔයා මේක මේ agree and continue දීලා ඉල්ල ඔයාගේ phone number එක දාලා මේ මෙතන next දුන්න ගමන් ඔයාගේ මේ phone number එකට OTP එකක් එනවා. ඒ OTP එක type කරාම නිකම්ම ඕන account එකක් ඔයාගේ phone එකට ගන්න පුළුවන්. වෙන කාගේ හරි එකක් වුණත් ගන්න පුළුවන් OTP එක තියෙනවනම්. ඉතින් ඔන්න ඔය විදිහට දැන් WhatsApp එක ලේසියෙන් accounts add කරගන්නේ. ඉතින් මම ඉන්න අද වීඩියෝ එක වැදගත් වුණා කියලා එහෙනම් subscribe කරලා like එකක් දාලා share පාරක් දාන්න අදහස් comment කරන්න. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.